ආයිබෝවන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරෙන් ඔයාලව පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ ලේසියෙන්ම කොහොමද කළු පාට ෆොන්ඩන්ට් එක මේ වගේ තද කළු පාටට හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා හැමෝම දන්න දෙයක් තමයි කළු පාට ෆොන්ඩන්ට් එක හදනකොට අපිට කළු පාට කලර් එකකින් ගොඩාක් එකතු කරන්න ඕනේ. සමහරක් විට එහෙම එකතු කරලත් මේ වගේ තද කළු පාටට ෆොන්ඩන්ට් එක අපිට හදාගන්න අමාරුයි. ඉතින් මම අද ඔයාලට කියලා දෙනවා පාට 3ක් එකතු කරලා කොහොමද ලේසියෙන්ම ලස්සනට මේ වගේ තද කළු පාටට ෆොන්ඩන්ට් එක හදාගන්නේ කියලා. එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මුලින්ම මට ඕන වෙනවා කළු පාට, ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා රොයල් පර්පල් කලර් එක, ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා බනානා ලීෆ් කලර් එක. ඉතින් ඔයාලට ඕනම බ්‍රෑන්ඩ් එකකින් මේ කලර්ස් ගන්න පුළුවන්. ඊට පස්සේ සුදු පාට ෆොන්ඩන්ට් කෑල්ලක් අරගෙන මම මේකට ඉස්සෙල්ලාම බනානා ලීෆ් එකෙන් බින්දු කීපයක් දානවා. ඉතින් මේකට කොච්චර බින්දු ප්‍රමාණයක් දාන්න ඕනද කියලා කියන්න බෑ. ඒක නිසා බනානා ලීෆ් කලර් එක ටිකක් තද පාටට වෙනකන් ඔයාලා මේ ෆොන්ඩන්ට් එක කලර් කරගන්න ඕනේ. ඉතින් මම සැරින් සැරේ මේ විදියට බින්දු කීපය දාලා බනානා ලීෆ් කලර් එක ටිකක් තද පාටට වෙනකන් නීඩ් කරගන්නවා. ඒත් එක්කම කලර් එක ගන්න ඕන බ්‍රෑන්ඩ් එකේ කිසිම ගැටලුවක් නැහැ. ඔයාලට ඕනම බ්‍රෑන්ඩ් එකකින් මේ අදාළ කලර්ස් තුන භාවිතා කරන්න පුළුවන් මේ සඳහා. ඉතින් මම දැන් මේ විදියට සැරින් සැරේ බනානා ලීෆ් කලර් එකෙන් බින්දු කීපය දාලා මේ ෆොන්ඩන්ට් එක ටිකක් තද කොළ පාටක් එනකන් එකතු කරගන්නවා. ෆොන්ඩන්ට් එක මේසේ ඇලෙනවා නම් ඔයාලට කෝන් ෆ්ලවර් ටිකක් දාලා මේ විදියට අනා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ පාටට හරව ගත්තට පස්සේ මම පර්පල් කලර් එක එකතු කරනවා. ඉතින් රොයල් පර්පල් එකෙන් මේ විදියට බින්දු කීපය මම එකතු කර ගන්නවා. ඉතින් මේකත් තද රොයල් පර්පල් කලර් එකක් එනකන් ඔයාලා කලර් කරගන්න ඕනේ. ඉතින් සැරින් සැරේ මේ වගේ ලික්විඩ් එකෙන් බින්දු කීපය දාලා තද පර්පල් කලර් එකක් එනකන් කලර් කරගන්න. ජෙල් කලර්ස් භාවිතා කරන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. ඒ වුණාට ඉතින් අපි ගොඩක් දෙනාට තියෙන ලික්විඩ් කලර්ස් නේ. ලික්විඩ් කලර්ස් භාවිතා කරනකොට මේ වගේ ගොඩක් දුරට ෆොන්ඩන්ට් එක මේසේ ඇලෙන්න බලනවා. ඉතින් මේ විදියට කෝන් ෆ්ලවර් දාලා ඒක මග අරව ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තද පාටක් වෙනකන් මම පර්පල් කලර් එකකින් ෆොන්ඩන්ට් එකට ඇඩ් කරගන්නවා. බනානා ලීෆ් කලර් එක එකතු කරනකොටත් ඒක තද පාටක් වෙනකන් ඇඩ් කරන්න ඕනේ. ඊට පස්සේ පර්පල් කලර් එක එකතු කරනකොටත් ඒකත් ඩාර්ක් පර්පල් කලර් එකක් එනකන් කලර්ස් ඇඩ් කරන්න ඕනේ. ඉතින් මේ විදිහට ඩාර්ක් පර්පල් කලර් එකක් වෙනකන් මම කලර්ස් එකතු කරගත්තා. ඊට පස්සේ මම බ්ලැක් කලර් එක එකතු කරන්නේ. ඉතින් මේ බ්ලැක් කලර් එක එකතු කරනකොටත් ඔයාලට ටිකින් ටික එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේ පේනවා කොහොමද මේක කළු පාටට හැරෙන්නේ කියලා. ඉතින් ටික ඔයාලට අවශ්‍ය කළු පාට වෙනකන් මේ වගේ කළු පාටිනුත් බින්දු එකතු කරන්න පුළුවන්. මේ විදිහට කරනකොට අපි සැරින් සැරේ කෝන් ෆ්ලවර් එකතු කරනවා. ඉතින් එතකොට ෆොන්ඩන්ට් එක පොඩ්ඩක් ඩ්‍රයි වෙන්න පුළුවන්. ඒක නිසා ඔයාලට බටර් ටිකක් හොඳින් අතේ ගාගෙන මේක මේ විදිහට නීඩ් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මට අවශ්‍ය පාට එනකන් කළු පාට බින්දු මේ විදිහට ඇඩ් කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති ටිකින් ටික ෆොන්ඩන්ට් එක මේ විදිහට කළු පාටට හැරෙනවා. ඉතින් ගොඩාක් ලේසියෙන් මේ විදිහට ඔයාලට කළු පාට ෆොන්ඩන්ට් එක හදා ගන්න පුළුවන්. ඉතින් සමහරක් වෙලාවට අපි ජෙල් කලර්ස් වලින් කරනවා නම් ජෙල් කලර් ටියුබ් එකකින් භාගයක් විතර ඇඩ් කරන්න ඕනේ අපිට අවශ්‍ය තද කළු පාට හරව ගන්න. එහෙම නැත්නම් අපිට ලික්විඩ් කලර් එකක් නම් තනිකර කළු පාට එකතු කරලා කවදාවත් මේ වගේ ඩාර්ක් බ්ලැක් එකක් ඇචීව් කරගන්න අමාරුයි. ඉතින් මොකද ලික්විඩ් කලර් බෝතලෙම ඇඩ් කරොත් අපිට ෆොන්ඩන්ට් එක නීඩ් කරගන්න අමාරු වෙනවා නේද? ඉතින් ඒක නිසා මේ වගේ කලර්ස් 3ක් එකතු කරලා ඔයාලට ඉතාමත් ලේසියෙන් කළු පාට ලස්සනට තද කළු පාටක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැනට පේනවා ඇති කොච්චර ලස්සන තද කළු පාටක් ඇවිල්ලා තියෙනවද? ඉතින් ඔයාලට අතේ තව බටර් ටිකක් ගාගත්තොත් මීට වඩා ෂයින් එකට ෆොන්ඩන්ට් එක ලස්සනට හදා ගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය පාට එනකන් ඔයා කලර් සෙට් කරාට පස්සේ ඔයා නවත්තන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේක හොඳට ඔතලා පැයක් විතර කාමර උෂ්ණත්වයේ තියන්න. ඉතින් පැයකට පස්සේ මේක තවත් තද කළු පාටට හැරෙනවා. ඉතින් ඔයාලට මේක ඒ වෙලාවෙම යූස් කරන්නත් පුළුවන්. මේ වගේ තද පාටක් ඇචීව් කරගන්න ඕන නම් ඕනම කලර් එකක් ඔයාලට දවසකට දෙකකට කලින් මේ වගේ හදලා තියන්න පුළුවන්. ඉතින් මේ ෆොන්ඩන්ට් එක කලර් කරලා තියන්න තමයි මේකේ කලර් එක තවත් තද වෙන්නේ. ඉතින් ඒත් එක්කම තවත් කෙනෙක් කියන්න පුළුවන් දවස් කීපයක් ගියාට පස්සේ මේක ගලක් වගේ හයි වෙනවා අපිට නීඩ් කරන්න අමාරුයි කියලා. ඉතින් ඒකටත් මම ඔයාලට පිළියමක් කියලා දීලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බලලා නැත්නම් ඒකේ ලින්ක් එකත් මම පහත ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ඔයාලට බලා ගන්න.
ඉතින් අද මේ වීඩියෝ එකනොත් ඔයාලට ප්‍රයෝජනවත් දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. එහෙනම් ඉතින් වෙනදා වගේම Cakenshapes YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට ගොඩාක් ස්තුතියි. ඉස්සරහට තවත් මේ වගේ අලුත් වීඩියෝස් වලින් හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.